إذاً نامي تيسان. تيس باغ سانكاري كابلي آدم. نا؟ أتري هذي كذا إنديشا. يا كتير غان هندر تيورنا. අයිබෝවන් මම අර පොරොන්දු වෙච්ච විදිහට ඔයාලට භාග සංඛ්‍යා දෙකක් අතරින් වඩා විශාල භාගය ලේසියෙන් තෝරගන්න විදිය කිටි ක්‍රමයකින් කියලා දෙන්න අයියා. රයිට් අපි බලමු උදාහරණයක්. මම උදාහරණයක් විදිහට ගන්නවා. 3න් 2යි කියන භාගය 4න් 3යි කියන භාගය. දැන් ඔයාලට ඕනි මේ දෙකෙන් කවුද වඩා විශාල භාගය කියලා පොත්. හරි සරල දෙයක් කරන්න. මෙන්න මේ 4 හැඩයට වැඩි කරන්න. මේ දෙන්න 4 හැඩයට වැඩි කරන්න. හතර වරක් දෙක කී දෙන්නේ අටයි තුන් වරක් තුන කී දෙන්නේ නවයයි එතකොට අටද විශාල නවයද නවය නේද විශාල එහෙනම් මේ භාග සංඛ්‍යා දෙක අතරින් මෙන්න මේ භාගය තමයි වඩා විශාල භාගය බවට පත් වෙන්නේ අපි තව උදාහරණයක් ඉති ගමු 9න් 5 කියන භාග සංඛ්‍යාවයි 7න් 4 කියන භාග සංඛ්‍යාව කවුද මේ දෙන්නගෙන් වඩා විශාල කියලා හොයන්න ඕන හරි සරලයි මොකද කරන්නේ හතර හැදීරේට වැඩි කරා 4 5 35 9 වරක් 4 36 ඒක 35ද 36ද වඩා විශාලයි 36 නේ දැන් මේ භාග සංඛ්‍යා දෙක අතරේ මෙන්න මේ භාගය තමයි වඩා විශාලයි එහෙනම් ඔයාලට ඒ කියන්නේ තේරුණා නම් ගෙදරදී කැමති භාග සංඛ්‍යා දෙකක් ලියාගෙන ඔය ක්‍රමේ try කරලා බලන්න පොඩ්ඩක් කියන්න එපා අද අපිත් එක්ක අලුත් යාළුවෝ ටිකක් මේ වැඩිත් එක්ක ඉකුදේ බලලා යන්න කවුද කියලා මෙන්න මේ ඉන්නේ අද අපේ ගණන් පාඩමට අපි ආලුයි අඳුරනද ගාවනේ මෙයා තමයි ලංකාවේ ජාතික පක්ෂියා වලි කුකුලා මේ ඉන්නේ අපේ මන්දිරයකට විතර තවත් යාළුවෙක් මෙයාගේ නම අංකටුස්සා එයාටත් අද කරපු ගණන් ටික හොඳට තේරුණා මෙයා ලංකාවට ආවේ නිකන් ඉන්න අපේ පන්තියට අපනිත් යාළුවා. එයාට තේ ගන්න හොඳට තේරුණා කියන්නේ.